present perfect tense, present perfect continuous tense. මෙන්න මේ tenses දෙක තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයාලා ගොඩක් වරද්දන පටල ගන්න tenses දෙක. ඉතින් මෙන්න මේ පාඩමෙන් පස්සේ ඔයාලට ඒක ආයෙම වැරදෙන එකක් නෑ. හරි. මේ උදාහරණය පොඩ්ඩක් බලන්න. ඔයාලා ගෙදර තියෙනවා වාස් එකක් ඒක බිඳිලා. දැන් ඔයා ඒක ෆික්ස් කරන්න ඒක හරි ගස්සන්න try කරනවා. ඔයා එතකොට කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාට කියන්න පුළුවන් I have been trying to fix this. I have been trying to fix this. මොකද්ද මේකෙන් කියන්නේ? I have been trying to fix this කියලා කියන්නේ මම මේක හදන්න මේක ෆික්ස් කරන්න උත්සාහ කරමින් සිටිනවා තාමත් ඒකට උත්සාහ කරනවා. හැබැයි ඔයා කිව්වොත් I have tried to fix this. I have tried ed. I have tried to fix this කියලා. ඒ කියන්නේ ඔයා උත්සාහ කරා හැබැයි තවදුරටත් ඔයා උත්සාහ කරන්නේ නැහැ. දැන් ඒ උත්සාහය අතහැරලා තියෙන්නේ. මෙන්න මෙතන මේ පළවෙනි වාක්‍යය I have been trying to fix this කියන එක present perfect continuous tense එකක්. හැබැයි I have tried to fix this කියන එක present perfect tense එකක්. මේ දෙකේදී වෙනස තමයි present perfect continuous tense එකේදී අපි යම්කිසි දෙයක් පටන් ගත්ත අතීතයේ මේ වෙනකුණුත් කරගෙන යනවා. හැබැයි present perfect tense එකේ අපි දෙයක් අතීතයේදී පටන් ගත්තා. හැබැයි මේ වෙද්දි ඒක නවත්තලා තියෙන්නේ. හැබැයි මේ දෙකම මේ දැන් කියන මේ මොහොතට සම්බන්ධයක් තියෙන නිසා තමයි අපි ඒක present tense ගොඩට දාලා තියෙන්නේ. හරි. හැබැයි මේක හැම වෙලේම මෙහෙම නෙමෙයි. මෙන්න මේ තියරි එක වෙනස් වෙන තැන් කීපයක් තියෙනවා. අපි ඒක කතා කරන්න කලින් අපි තව උදාහරණ දෙකක් අරන් බලමු. He has been watching TV. He has watched TV. He has been watching TV කියන්නේ එයා TV එක බලන්න පටන් ගත්තා මේ බලමින් මේ මොහොත වෙනකුණුත් එයා තාමත් TV එක බලමින් ඉන්නවා. He has been watching TV. He has watched TV කියන්නේ එයා මේ දැන් ටිකකට කලින් TV එක බල හිටියා දැන් ඒක බලලා ඉවරයි. He has watched TV. මෙතනදී බලන්න හැම වෙලේම මේ present perfect tense එක අපි have හරි has හරි දානවා ඒක වචන බහුවචන අනුව එහෙම දාලා past participle verb එක තමයි දාන්නේ watched කියලා. හැබැයි present perfect continuous tense එකේ එතනදී අපි has have දානවා ඒක දාලා ing form එකෙන් තමයි තියන්නේ watching කියලා ing ඒ කියන්නේ ඒක දිගටම වෙන ක්‍රියාවක් නිසා. හරි. තව example එකක් බලමු. We have been waiting for you. We have been waiting for you. අපි ඔයා එනකම් බලාගෙන ඉන්නවා. තාම බලන් ඉන්නවා. We have waited for you. We have waited for you. අපි මේ ඔයා එනකම් බලාන හිටියා. අපි තවදුරටත් බලාගෙන ඉන්නේ නැහැ. හරි. මම හිතනවා ඔයාලට මේක දැන් හොඳටම තේරුණා කියලා. මම අර කලින් කිව්වා වගේ මේක මේ විදිහටම වෙන්නේ නැහැ. ඒක තේරුම් ගන්න මෙන්න මේ වාක්‍යවල කොයි වාක්‍යද හරි කියලා ඔයාලා හිතන්න කියලා කියන්න. හරි. මම ඇව අවුරුදු 10ක් තිස්සේ දන්නවා තාමත් ඇව දන්නවා. කොහොමද ඔක කියන්නේ? ඔක කියන්නේ I have known her for 10 years ද නැත්නම් I have been knowing her for 10 years ද. දැන් ඔයාලට හිතෙන්නේ තාමත් දන්නව නිසා I have been knowing her for 10 years කියලානේ. ඒක වැරදි. හරි අපි මොකද්ද මේකේ වැරද්ද කියන එක අපි පස්සේ බලමු. මම තව උදාහරණයක් කියනවා. මට ඒක අයිති වෙලා තිබුණා තවදුරටත් ඒක මටම අයිති වෙලා තියෙනවා. ඒ කියන්නේ තාම ඒක කන්ටිනියු වෙනවා. කොහොමද ඔක කියන්නේ? It has been belonging to me. එහෙම නැත්නම් it has belonged to me. කොකද හරි? මෙතනදිත් හරි it has belonged to me කියන එක. ඔයාලා හිතනවා කන්ටිනියු වෙන තාමත් ඒක මට අයිති නිසා has been belonging to me කියන එක එන්න ඕන නේද කියලා. හැබැයි ඒකත් වැරදි. මෙන්න මේ උදාහරණයක් බලන්න. මම අවුරුදු ගානක් තිස්සේ ඒ සින්දුවට කැමතියි. මම තාමත් කැමතියි. කොහොමද කියන්නේ? I have been loving this song for years ද I have loved this song for years ද මේකෙත් උත්තරේ I have loved this song for years. මෙන්න මේකට හේතුව තමයි මේ සමහර verbs තියෙනවා අපි ඒ verbs වලට කියනවා stative verbs කියලා. Stative verbs කියලා කියන්නේ යම්කිසි තත්වයක් විස්තර කරන verbs වලට. අන්න ඒ verbs තමයි ඔයාලට මෙන්න මෙතන දැන් පෙන්වන්නේ. අන්න ඒ verbs එක්ක ඔයගොල්ලෝ present perfect
continuous tense භාවිතා කරන්නේ නැහැ. මේක හොඳට මතක තියාගන්න. මෙන්න මේ verbs ටිකත් එක්ක ඔයාලා present perfect continuous tense භාවිතා කරන්නේ නැහැ. එහෙම භාවිතා කරලා කියලා බලන්න. එතකොට ඒක ටිකක් abnormal වගේ දැනෙනවා. හරි. මෙන්න මේ වගේ තමයි තවත් සමහර verbs තියෙනවා. අන්න ඒ verbs එක්ක ඔයාලට මේ present perfect continuous tense භාවිතා කරන්න බෑ. මෙන්න මේ verbs වලට උදාහරණ තමයි graduate, marry, break, reach, finish. මෙන්න මේවත් එක්ක present perfect continuous tense භාවිතා කරන්න බෑ. උදාහරණ විදිහට කිව්වොත් I have been graduating last week කියලා කියන්න බෑ. I have graduated last week. They have been getting married කියන්න බෑ. They have got married. They have got married. මෙතනදී හොඳට මතක තියාගන්න මෙතනද they have got married කියන්නත් පුළුවන්. They have gotten married කියන්නත් පුළුවන්. American English වලදී මේ get කියන එකේ past participle එක සලකන්නේ gotten කියලා. හැබැයි British English වල get කියන එකේ past participle එක සලකන්නේ got කියලා. ඒකින්ද American English වලදී කියනවා they have gotten married කියලා. British English වල කියනවා they have got married කියලා. මෙන්න මේ උදාහරණයක් බලන්න. I have been breaking the vase. I have been breaking the vase. ඒක කියද්දිම නිකන් abnormal කියලා හිතනව නේද? අපි ඒක කියන්න පුළුවන් I have broken the vase. I have broken the vase. මෙතනදී මේ married, graduate, broke මේ හැම එකක්ම එක අවස්ථාවයි අපි කරන්නේ. ඒ කියන්නේ marry කර කර ඉන්නේ නැහැනේ දිගටම. graduate විවි ඉන්නෙත් නැහැ. කඩ break කර කර ඉන්නෙත් නැහැ. අන්න ඒ වගේ verbs එක්ක continuous tense භාවිතා කරන්න බෑ. මම හිතනවා ඒ කොටසත් ඔයාලට හොඳටම තේරුණා කියලා. අපි අපේ පාඩමේ අන්තිම හැබැයි වැදගත්ම කොටස කතා කරමු. හරි. මෙන්න මේ වාක්‍ය බලන්න. I am sweating a lot because I have been running. I am sweating a lot because I have been running. මට මේ ගොඩ දාඩිය දානවා මේ මොහොතේදී මට මේ ගොඩක් දාඩිය දානවා. මොකද I have been running. මම දිව්වා මේ ටිකකට කලින් දිව්වා. මෙතනදී හොඳට බලන්න I have been running. දැන් ඔයාලට හිතෙනවා ඇති මේක present perfect continuous tense එකක්. ඔව් මේක present perfect continuous tense එකක් තමයි. එතකොට ඔයාලට හිතෙනවා ඇති I have been running කියලා කිව්වහම මේ තාම දුවනවා වෙන්න ඕනනේ මේක. දැන් මේක present perfect continuous tense එකක් නම් මේක තාම දුවනවා වෙන්න ඕන. හැබැයි මෙන්න මේ වගේ විශේෂ අවස්ථාවකදී ඒ කියන්නේ යම්කිසි දෙයක් කරලා ඉවරයි මේ දැන් ටිකකට කලින් කරලා ඉවරයි ඒ කරපු එකේ එවිඩන්ස් ඒ කියන්නේ ඒ කරපු බවට සාක්ෂි මේ මොහොතේදී තියෙනවා නම් අපි අන්න ඒ වෙලාවට යොදන්නේ present perfect continuous tense. ඒ කියන්නේ කරලා ඉවර වුණත් අපි present perfect continuous tense එකෙන්ම ඒ වගේ වාක්‍ය කියනවා. මෙන්න මේ උදාහරණය බලන්න. I have been working all morning, so I am taking a break now. I have been working all morning, so I am taking a break now. මම උදේ වරුව පුරාම වැඩ කරගෙන හිටියා. දැන් මම මේ විවේකයක් ගන්නවා. මේ මොහොතේ එයා වැඩ කරන්නේ නැහැ. එයා විවේකයක් ගන්නවා. හැබැයි එයා කියන්නේ කොහොමද ඒක? I have been working all morning. Have been working කියලා දාලා තමයි කියන්නේ. They have been cleaning the house, so it is all tidy now. They have been cleaning the house, so it is all tidy now. මොකක්ද ඒ කියන්නේ? ඒගොල්ලෝ room එක clean කර හිටියා. දැන් clean කරන්නේ නැහැ. දැන් මේ room එක හරිම tidy. They have been cleaning the room. ඉතින් අපි මේ පාඩම් කරන විදිහ ඔයාලට තේරෙනවා නම් yes කියලා comment එකක් දාන්න. හැබැයි ඒක තේරෙනවා මදි නම් තවදුරටත් විස්තර කරන්න ඕන නම් අන්න එහෙම විස්තර කරන්න කියලා comment එකක් දාන්න. එතකොට අපිට ඉදිරියේදී මේ පාඩම් ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා present perfect tense සහ present perfect continuous tense ගැන අපි ඔක්කොම කතා කරලා තියෙන්නේ. අදින් පස්සේ නම් වරද්ද ගන්න එපා මේක. ඉතින් ඔයාලා තාමත් මෙන්න මේ වීඩියෝස් ටික බලලා නැත්නම් ඒවත් දැම්ම බලන්න. ඒවත් ඊටාම වැදගත් වීඩියෝස්. එහෙනම් අලුත් පාඩමකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.